The Wedding Show 2022 February 11 12 13 BMICH idi ඉතින් මේ සිද්ධිය සිදු කරන ලද පුද්ගලයා ඉතා පැහැදිලිව මේ මාළඟ තියෙන ඡායාරූපේ තියෙන්නේ මේ අපේ බාරයට පත් වුණ දෙන්න පොලිසියට අපි බාර දීලා තියෙන දෙන්න ඉතින් මේ පුද්ගලයා තමයි මෙතන ඉන්නේ මේ ඇවන්ගාඩ් කණ්ඩායමත් එක්ක මේ මෙතන ඉන්නේ ඒ බුද්ධ රතන. දැන් මන්ත්‍රීතුමා ඒ එක ආයතනයක සේවය කළ පමණින්ම අපිට චෝදනාවක් එල්ල කරන්න පුළුවන්ද? ඒ සමාගම තමයි මේකට වග කියන්න ඕනේ වගේ කතාව. මේ කණ්ඩායම ඉතින් හසුරුවන්නේ කවුද කියන එක මේ රටේ ඕන කෙනෙකුට තේරෙනවා. දන්නවා. ඉතින් අපි දන්නවනේ මේගොල්ලන්ගේ වැඩ. ඉතින් මෙතන මේ පුටුවේ ඉඳලා මම හිතන්නේ නිසංක සේනාධිපති මීට අවුරුදු දෙක තුනකට කලින් කිව්වා මට පුළුවන් උපරිම සල්ලි වේදම් කළා JVP එක නැති කරනවා කියලා. ජනතා විමුක්ති පෙරමුණ නැති කරනවා කියලා ප්‍රසිද්ධිය කියපු පුද්ගලයා තමන්ගේ මේ ඉන්න කණ්ඩායම යොදවලා මේ පහර දීපු එක ගැන එතන ඔබතුමාට විශ්වසනීය තොරතුරක් තියෙනවා මේ ආයතනයේ මේ පුද්ගලයාගේ අධීක්ෂණය යටතේ තමයි මේ දේ සිද්ධ වෙන්නේ කියන කාරණා පැහැදිලිව මේ සිකියුරිටි ආයතනයේ කණ්ඩායම තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඊතුරු එයාම කියනවානේ 16 දෙනෙක් ආවයි කියලා ඊතුරු 16 දෙනාගෙන් දෙන්නයි අත්තරංගුටපත් උනේ දැන් පොලිසිය වගකීම තමයි ඉතුරු අයව අත්තරංගුට ගන්න එක ඒ නිසා පොලිසිය පොලිස් ප්‍රතිවරය ඇතුළු පොලිසිය නීති හරියට ක්‍රියාත්මක කරයි කියලා මුළු රටම බලාගෙන ඉන්නෝ අපි අවශ්‍ය කරන තොරතුරු දීලා තියෙනවා මේ අසිත කියන පුද්ගලයා 2010 දී තමන්ගේ නම පවා වෙනස් කරලා තියෙනවා 2010 ඔක්තෝබර් නොවැම්බර් මාසේ 30 වෙනිදා ඊට කලින් මොහුගේ තිබිච්ච නම වෙනස් කරලා පුවත්පත් දැන්වීම දාලා තියෙනවා ඒතර පුවත්පත් දැන්වීමේ ඒ නම වෙනස් කිරීම පිළිබඳව දත්තේ පවා අපි හොයාගෙන තියෙනවා. ඉතින් ඒ සියලු කරුණු මත දැන් මොවුන් අත්අනකට ගන්න පුළුවන්, නීති ක්‍රියාත්මක කරන්න පුළුවන්. අපි ජනතාවගේ පැත්තෙන් බලන් ඉන්නවා දැන් නීති ක්‍රියාත්මක කියලා. ඒ වගේම මෙතන තව ප්‍රශ්නයක් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් ඇවන්ගාඩ් ආයතනයේ නිසංක සේනාධිපති කියන්නේ මුළු රටම දන්නවා ජනාධිපතිතුමාගේ කිට්ටුවන්තම මිත්‍රයෙක්. ඒතකොට ජනාධිපතිවරයා දන්නේ නැතුව මේවා සිද්ධ වෙනවා කියන්න බෑ. පිටකොටුවේ සිද්ධිය වුණාට පස්සේ ඇත්තටම පොලිසිය වගකීම් ජනාධිපතිවරයාගේ වගකීම් ආරක්ෂක අමාත්‍යවරයාගේ වගකීම් අපි මේකේ තොරතුරු දෙන්න ඕනේ නැහැ. එයා පරීක්ෂණයක් කළා මේක හොයන්න ඕනේ. ඒතර ජනාධිපතිවරයා වගකීම් පැහැරලා තිනෝ ආරක්ෂක ලේකම්වරයා පොලිස්පතිවරයා මෙතෙක් පිටකොටුවේ සිද්ධියට අදාළව තාම කවුද කියලා හොයාගත්තේ නැහැ. ඉතින් බුද්ධ්‍යංශයක් තියෙනවා කියනෝනේ. දැන් එතුමන්ලම කියනවානේ බුද්ධ්‍යංශය තියෙනවා අපි දක්ෂයි කියලා. ඒත් එහෙමනම් මේ කණ්ඩායම හොයාගෙන දනුවන් දෙන්න ඕනේ. මෙතන සිද්ධියේදී ඡායාරූප තියෙනවා CCTV දර්ශන තියෙනවා ඒ ප්‍රහාරය දියත් කරලා දුගන යනවා CCTV කැමරාවල තියෙනවා හෙට පුළුවන් අත්තනකට ගන්න. ඉතින් ඒ නිසා මෙතන නීති ක්‍රියාත්මක කිරීමේ වගකීම තියෙන්නේ පොලිසියට රජයට ඒක පැහැරහැරනවා කියන කියන්නේ ඔවුන් විසින් මෙහෙවන ප්‍රහාරයක් කියන එක කාටත් පැහැදිලි.